මේක හදාගන්න විදිය බලමු. මේ වගේ ටිකක් ගන්න ඉස්සෙල්ලාම වතුර එක අපි බොයිල් කරගන්න ඕනි. පොඩ්ඩක් බොයිල් කරගන්න ඕනි, වැඩි නෙවෙයි. සාමාන්‍ය විදියට අපි බොයිල් කරගන්න ඕනි. මේ වගේ මැද්දට හරි ඔක්කොම එකපාරටම දාන්නත් පුළුවන්. මේ පහක් ඇති, පහක් හයක් ඇති එක තටක් හදාගන්න. ඊට පස්සේ මෙහෙම මේක උණු වතුරට මෙහෙම දාන්න. මෙහෙම දාලා ඔන්න මේ ඔක්කොම දැන් ජෙල් වගේ වෙනවා බලන්න. මේ ඔක්කොම එකට මෙහෙම ජෙල් වගේ වෙනවා. මේක මෙහෙම මෙහෙම පොඩ්ඩක් මෙහෙම කරගෙන ඉන්න. එතකොට එලවෙන වගේ වෙනවා. රයිට්. ඊට ගෑස් එක ඔෆ් කරන්න. ඔෆ් කරලා ඔන්න මේක ජෙල් වගේ වුණා. රයිට්. පොඩ්ඩක් රස්නේ. මේක පොඩ්ඩක් හොඳට මෙහෙම කරගන්න මෙහෙම. ඊට පස්සේ මේක මෙහෙම අරගෙන ඊට පස්සේ මෙහෙම අරගෙන අපි දැන් මේක හදා ගන්න ඕනේ. රයිට්. මෙන්න මේ දෙකද මෙන්න මේ වගේ වුණා. දැන් අපි ගානට අපේ කටේ තියලා හදා ගන්න ඕනේ. මෙන්න මේ වගේ එහෙනම් මේ ගානට දාලා හදාගන්න. ගානට හදාගන්න ඕනේ. මේ හදාගෙන එක තමයි අපේ දක්ෂතාවය තමයි තියෙන්නේ. හරියට ඒකට මේ සෙට් වෙන විදිහට අපි හදාගන්න ඕනේ. මේ මෙහෙම හදාගත්තාම ඊට පස්සේ ආපහු වතුරට දාන්න ඕනේ. ආපහු වතුරට දාලා දානකොට මේක තව සුදු වෙනවා. ටික වෙලා යනකොට මෙහෙම ඒ කියන්නේ පියෝර් වයිට් වගේ වෙනවා. මෙහෙම තමයි හදාගන්නේ. ඊට පස්සේ ගානට සෙට් මේ ප්ලාස්ටික් වගේ වෙනවා. මාර සොෆ්ට් කටට මේ හීරින්නේ නෑ. මේ ඕනේ දෙයක් කපන්නත් පුළුවන් හරියට හදාගත්තා නම්. මේ ගිලෙයි කියලා බය වෙන්න එපා. මේ ඒක ගානට හදාගන්න එක තමයි තියෙන්නේ. හොඳට ෆිට් වුණත් එහෙම ගැලවෙන්නේ නෑ. මේ වගේ පොඩ්ඩක් යනකොට ඔන්න වයිට් වුණා බලන්න. ඒක එහෙම ස්ට්‍රෝං වෙනවා. ටික වෙලාවක් යනකොට ඒක එහෙම ස්ට්‍රෝං වෙනවා. රයිට්. මේක මද උණු වතුර. ටික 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 එහෙම ගල් වෙනවා. රයිට්. මෙහෙම ඊට පස්සේ මෙහෙම හදාගෙන දාගෙන තමයි තියෙන්නේ. ඕකේ.